ආරාධනා කරනවා මේ මොහොතේදී කැස්බෑව නගර සභාවේ ගරු නගරාධිපති චාමර මද්දුම කළුගේ මැතිතුමානන්ට වේදිකාවට සම්ප්‍රාප්ත වෙන හැටියට. තක්ෂිලා පෙර පාසලේ වාර්ෂික විවිධ ප්‍රසංගය වෙනුවෙන් ආරාධනා ලැබ මෙම අවස්ථාවේදී අපිත් එක්ක මෙම වේදිකාවේ සිටින කැස්බෑව නගර සභාවේ ගරු නාගරික මන්ත්‍රීනි ලක්ෂිකා සහෝදරිගෙන්ද සියලුම සම්භාවනීය ආරාධිත අමුත්තන් හා අමුත්තියන් මහත් මහත්මින් මෙනවියන්ගෙන්ද ආදරණීය දෙමාපියන්ගෙන්ද ආදරණීය දුවා දරුවන්ගෙන්ද අවසරයි. පළමුව ස්තුතිවන්ත වෙන්න කැමති තක්ෂිලා පෙර පාසලේ ප්‍රධාන ආචාර්යතුමිය කමනි ලාල්නී මහත්මියට ඇතුළු සියලුම එම පෙර පාසලේ ආචාර්ය මණ්ඩලයට මෙම විවිධ ප්‍රසංගය වෙනුවෙන් ආරාධිතයෙකු ලෙස සහභාගී වීමට ආරාධනා කිරීම සම්බන්ධව. මේ දඟ මලු ටිකක් නේද අපි මේ මෙහෙම ලස්සනට හැඩ කරන්නේ? ඈ මොකද කියන්නේ අම්මලා තාත්තලා? ඈ කොච්චර අමාරුද ගෙදර තියාගන්න? ඈ ඉතින් බලන්නකෝ මේ ලස්සනට පාට පාට ඇඳුම් ඇඳගෙන එයාලා මෙහෙම පුරුදු ගීතවලට පුරුදු පුහුණු වෙලා කට්ටියට කණ්ඩායම් හැඟීමෙන් ඒ නර්තනයන් ඉදිරිපත් කරන විදිය. කවුද එහෙම ඉගැන්නුවේ? දෙමව්පියෝ? නෑ. ටීචර්ස්ලා. එතකොට ඇයි මේ අපි මේ දරුවන්ගේ වයස අවුරුදු 3 විතර අපි මේ පෙර පාසලකට එහෙම නැත්නම් පූර්ව ළමා විය සංවර්ධනයට අපි යොමු කරන්නේ? ඔන්න ඕකට මේ ළමයාගේ පූර්ව ළමා විය සංවර්ධනය කරනවා කියන්නේම එක් පැතිකඩක් ඕක. එතකොට මේ ගුරුතුමන්ලා ගුරුතුමියන්ලා විශාල මහන්සියක් ගන්නෙ මොකටද? දරුවෙක් අවුරුදු 3ක් තිස්සේ ගෙදර ඉඳලා ඉඳලා නේ අධ්‍යාපනය ලබන්න පුළුවන් මට්ටමට එයාට ඒ හැඟීමක් ඇති වෙන්න සමාජයට සංවර්ධනයක් කරලා එළියට දෙන එක..